අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ PLEXTONE FRO NB3 කියන මෙන්න මේ ඉයර්ෆෝන් එක ගැන. අයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම SL Nidula ප්‍රොඩක්ට් එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එක මුලදී කිව්වා වගේම අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ PLEXTONE FRO NB3 කියන ඉයර්ෆෝන් එක ගැන. ඉතින් මේ ඉයර්ෆෝන් එක ඇත්තටම මම මේ නිකන් මගේ channel එකේ review කරලා තියෙන ඉයර්ෆෝන්ස් එක බලද්දි සහ අනිත් තියෙන හැම ඉයර්ෆෝන් එකක්ම බලද්දි ගොඩක් වෙනස් ඩිසයින් එකක් සහ වෙනස් ස්ට්‍රක්චර් එකක් තියෙන ඉයර්ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම අද වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එක මුලින්ම මතක් කරනවා මේ හෙඩ්ෆෝන් එක ගන්න පුළුවන් links මම පල්ලෙන් description එකේ වගේ කමෙන්ට් section එකේ දාලා තියෙනවා. ඉතින් ඒවෙන් ගිහින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඒව හරහා ඔයාලට තවදුරටත් coupon code discounts වගේ දේවල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. right ඉතින් අපි මුලින්ම යමු එහෙනම් මේකේ unboxing එක බලන්න. right ඉතින් මේ විදිහට තමයි අපිට මේකේ box එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මම මුලින්ම මේකේ තියෙන polythene seal එක ඉවත් කරගෙන ඉන්නවා. ඉතින් ඔයාලට වෙනදී මෙන්න මේ විදිහට තමයි අපිට අපේ box එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් අපි දැන් මේක unbox කරලා බලමු. ඉතින් මේක unbox කරාට පස්සේ අපිට ඇතුලේ මුලින්ම බලා ගන්න ලැබෙන්නේ මේකේ voucher warranty card එක. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ මේකේ user manual එක සහ ඊට පස්සේ අපිට තවදුරටත් package එකක් ඇතුලේ ear tip සහ collar clip එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේකත් ඔයාලට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට අපේ ඉයර්ෆෝන් එක තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලා දැකපු විදිහටම මේ තියෙන්නේ අපි අන්බොක්ස් කරගත්ත ඉයර්ෆෝන් එක. ඉතින් ඔයාලට පේනදී මම මිලදී අරන් තියෙන අතර මේක white color එකකින්. ඉතින් ඔයාලට මේක white විතරක් නෙමෙයි තවත් ලස්සන කලර්ස් දෙකක් තියෙනවා blue සහ pink වලින්. ඉතින් මේ blue සහ pink කලර්ස් වල තියෙන විශේෂත්වය තමයි ඒක ගොඩක් transparency look එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් ලස්සනයි කියලා කියන්න පුළුවන්. මම හිතනවා ගොඩක් කට්ටිය ඒ කලර්ස් වලට කැමති වෙයි white color එකට වඩා කියලා. නමුත් මගේ කැමති තිබුණේ මේ white color එකට. මේ white color එක transparency look එකක් නැති වුණාට ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් මේ white color එක අපිට බලා ගන්න පුළුවන්. right ඉතින් අතර මේ ඉයර්ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරනකොට ඉයර්ෆෝන් එකක් විදියට මාරම ප්‍රීමියම් ඩිසයින් එකක් කියලා ගන්න පුළුවන්. දැක්ක ගමන්ම ඕන කෙනෙකුට ඒක තේරෙනවා. ඉතින් හෙඩ්ෆෝන් එකක් විදියට මම දැකපු ලස්සනම සහ යුනික්ම ඩිසයින් එකක් කියලා ගන්න පුළුවන් මේ FRO NB3 එකේ තියෙන්නේ. අතර මේ white color එක නම් මාරම ලස්සනයි. ඉතින් ඔයාලට මම කිව්වා වගේ blue සහ pink වලින් try කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ transparency look එකත් එක්ක මීට වඩා තවත් වෙනස් ලස්සනක් කියලා වගේ තියෙනවා. ඒක අපිට අපේ earbuds දෙක ගොඩක්ම ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒවා ගොඩක් කනට ෆිට වෙන විදිහට මේ පාර ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ගොඩක් විශේෂ කාරණයක් මට ඔයාලට මතක් කරන්න ඕන. ඉතින් සාමාන්‍යයෙන් අපි ඉයර්ෆෝන් එකක් අපේ කනට දාගන්නේ මෙන්න මේ විදිහට. නමුත් මේ ඉයර්ෆෝන් එක අපිට දාන්න වෙන්නේ ඊට වඩා වෙනස් විදිහකට. ඉතින් ඇත්තටම මේ ඉයර්ෆෝන් එක දාන්න තියෙන විදිහට මම ගොඩක් කැමතියි. මේක ගොඩක් අපිට කනට කම්ෆර්ටබල් කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ඉයර්ෆෝන් එකක් දාන ස්ටයිල් එකට වඩා මේක ගොඩක් ලස්සනයි සහ මේක ගොඩක් කම්ෆර්ටබල් දාන් ඉන්නකොට කිසිම අපහසුතාවයක් දැනෙන්නේ නැහැ. ඉයර්ෆෝන් එකක් දාගෙන නැහැ වගේ තමයි ගොඩක් දැනෙන්නේ. ඉතින් එච්චරට කම්ෆර්ටබිලිටි එකක් මේ ඉයර්ෆෝන් එකේදී මේ ඉයර්ෆෝන් එකේ මේගොල්ලෝ ලබා දෙන්න උත්සාහ කරලා තියෙනවා. ඒතර මේක නම් ගොඩක් මගේ කරන්න ඕන කාරණයක් මේ ඉයර්ෆෝන් එක ගැන. කොහොමද මේකේ හැම තැනකම වගේ අපිට transparency look එකක් තියෙන දේවල් බලා ගන්න පුළුවන්. 3.5mm jack එකේ ඉඳලම අපිට මේකේ transparency look එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනදී 3.5mm jack එකේ මේ jack එක ඇරෙන්න ඒ jack එක වටේට තියෙන අනිත් හැම කොටසක්ම ප්ලාස්ටික් වලින් transparency විදිහට ඩිසයින් කරලා දෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් මේක ලස්සනයි කියලා කියන්න පුළුවන්. ඉතින් අනිත් කලර්ස් වලත් මේ විදිහටම මේක ඇති කියලා මම හිතනවා. ඒ වගේම තමයි මේකේ වයර් එකත් ගොඩක්ම වෙනස් වයර් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් චේන් එකක් වගේ වයර් එකක් තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. මේක කොපර් වලින් හදලා තියෙන වයර් එකක්. ඉතින් එලියම් ප්ලාස්ටික් ලේයර් එකකුත් ගිහිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් ලස්සන විදිහට වයර් එකක් ඩිසයින් කරලා තියෙනවා. ගොඩක් ඇට්‍රැක්ටිව් විදිහට මේ වයර් එකත් මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. earbuds left right විදිහට මේක වෙන වෙන තැන ඒ ජොයින්ට් එකත් මේගොල්ලෝ transparency විදිහට ඩිසයින් කරලා දෙනවා. එතනත් ඔයාලට ඒ ජොයින්ට් එක වෙන වෙන විදිහට ඇතුලෙන් මේගොල්ලෝ පේන විදිහට හදලා තියෙනවා. ඉතින් ඒකෙන් තමයි මේක අපිට කන්ට්‍රෝල් එකක් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ කන්ට්‍රෝල් එක සම්පූර්ණයෙන්ම white color එකෙන් තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඒකෙන් තමයි අනිත් කලර්ස් දෙකෙත් මම හිතන්නේ මේක white color එකෙන් තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. earbuds වලට ඔයාලට මේ ear tips වලට තවත් අමතර ear tips හම්බුණා. ඉතින් ඔයාලගේ කනට හරියන විදිහට වගේ ear tip එකක් මේකට දාලා බලන්න පුළුවන්. ඉතින් මට නම් මේ තියෙන default ear tip එක
අවුලක් නැතුව සෙට් වුණා. ඉතින් ඔයාලට සෙට් වෙන්නේ නැත්නම් try කරලා බලන්න පුළුවන්. කොහොම හරි earphone එකේ design එක ගැන මට ඔය විදිහට තමයි කියන්න තියෙන්නේ. ගොඩක් ලස්සන attractive perfect design එකක් කියලා කියන්න පුළුවන්. මේ price range එකේ හැටියට price එකට උපරිම සාධාරණයක් Plextone ආයතනය විසින් මේ earphone එකට කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. අපි දැන් කතා කරමු මේකේ sound quality එක මොන වගේද කියලා. අතන මේකේ sound quality ගැන කතා කරනකොට ගොඩක්ම ලස්සන sound. ඉතින් අනිත් earphones හැම එකක්ම එක්ක compare කරද්දී මගේ තියෙන headset එක compare කරද්දී පවා ඒ කිට්ටුවට පවා මේ price range එකට මේ earphone එක ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් කියලා කියන්න පුළුවන්. මේ ප්‍රයිස් එකට ගොඩක්ම ලස්සන ගොඩක් ක්ලියර් සවුන්ඩ්ස් මේ ස්පීකර්ස් වලින් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මේකේ ඩුවල් ඩයිනමික් ස්පීකර්ස් තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ කිව්වා වගේම ගොඩක් ලස්සන සවුන්ඩ්ස් එකකින් ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ තියෙන හොඳම සවුන්ඩ්ස් මේකේ තමයි තියෙන්නේ කියලා. මම මේ කතා කරන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මේගොල්ලෝ ඉයර්ෆෝන් එක මේ වගේ චූටි ස්පීකර් එකකට ගොඩක් ලොකු සාධාරණයක් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකේ සවුන්ඩ් ක්වොලිටි ගැන මම තමයි කියන්න තියෙන්නේ. ඉතින් කොහොම හරි මේක පාවිච්චි කරගෙන ඉන්නවනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න ඔයාගේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. ඉතින් තමයි මට හෙඩ්සෙට් එක ගැන කියන්න තියෙන්නේ. තවදුරටත් මේකේ ඇක්සසරිස් වගේක් හම්බුණා. ඉතින් ඔයාලට ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. කොලර් ක්ලිප් එකක් හම්බුණා. ඉතින් මේක වයර් එක එහෙම යනවා වගේ තේරෙනවා නම් ඔයාලට ඒ කොලර් ක්ලිප් එක පාවිච්චි කරලා මේක ක්ලිප් කරගන්න පුළුවන්. මම හිතනවා මේ හෙඩ්ෆෝන් එක ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් එන්නද කියලා. වීඩියෝ එක මුලදී කිව්වා වගේම මේක ගන්න පුළුවන් ලින්ක් පල්ලෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වගේ ගිහිල්ලා මේ ඉයර්ෆෝන් එක බයි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මොකද ඉතින් අද වීඩියෝ ගැන ඔයාලගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් thank you කියනවා අද වීඩියෝ එක බලපු හැමෝටම. අපි තවත් අලුත් වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම ඉක්මනටම හම්බෙමු. Kudu rambam bambe, kudu mirise, kudu mirise.